කාගෙන්වත් යැපෙන්නේ නැතුව ජීවත් වෙන්න හීන දකින අතරේ ජීවිතේ එක තැනක වැරදිච්ච සහ මුලින්ම ප්‍රතික්ෂේප වෙච්ච මුළු පවුලෙම බර කරට අරන් කසාද නොබැඳම තාත්තා වෙච්ච ඒ වගේ අහිංසක මුරණ්ඩු හිතක් ළඟ තියෙන වේදනාව එහෙම වචනෙන් කියන්න මං දන්නේ නෑ ඇත්තටම. හැබැයි මහා හයියෙන් අඳෝනා තියන්න තරම් වේදනාවක් හිතේ තියාගෙන ඔහේ කල්පනා කර කර හිත පුච්ච පුච්ච නිවාගත්ත රෑවල් කීයක් උන් පහු කරන්නේ නැතිද? සමහරක් තුට්ටු දෙකේ හිත් ළඟ බාල්දු වෙලා නම්බුකාර ජීවිතේම විකෘති කරගන්න උන් බාර් කීයක බෝතල් කීයක් හිස් කරලා ඇතිද? කොච්චරක් නම් පෙනහළු ගිනි තියන්න නැතිද? බිඳ වැටීම්, මානසික තෙහෙට්ටු, ගුබ්බෑයමක් වෙච්ච හදවතක් එක්ක ජීවත් වෙවී මැරිච්ච ඒ වගේ උන්ගේ සොහොන් කොතක ලියවුණාද ඒ වේදනාවේ තරම? ඇත්තටම ඒ වගේ උන් ආදරය රැකවරණය හැම දෙයක්ම ඕනම කාලෙක ජීවිතේ තනියම ගෙවන්න තීරණය කරන්න ඇත්තේ ඒකයි. වරද කොහෙන් කාගේ පිට තිබුණත් නම් දරපු වැරදිකාරයා කියලා හැම තැනම කොන් වෙච්ච ඒ ගින්දර කාට අඬ ගහලා කියන්නද තාත්තත් ළඟ නැතුව? රෝස මල් රෝස පෙති අතුරපු පුදසුනක් නොවුනට කොච්චර රිදුනත් දරාගෙන ජීවත් වෙන හරි නම්බුකාර ලස්සනයි බං ඒ අහිංසක පපු කැවුත්ත.